ඉතින් යාළුවනේ අද ඔයාලා සෙට් වෙලා තියෙන ලෙවල් ඩෙවිල් කියන ගේම් එකේ මම මගේ පළවෙනි වීඩියෝ එක ගේමින් තරිඳු ඇකවුන්ට් එකෙන් වැටෙන මේ ඇකවුන්ට් එක. ඔයාලා දැන්ම මගේ YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා සෙට් වෙන්න. එහෙනම් අපි පළවෙනි මිෂන් එක ගහලා බලමු. මේකේ ඔහොම ඔහොම ගිහිල්ලා බලමු මේ අයියෝ පළවෙනි එකේම කෑවා ඉතින්. මෙතන තිබ්බද මන්ද අයියෝ දෙවෙනි එකත් කෑවා. මං මේක දන්නේ නෑ. වැඩිය දන්නේ නෑ. මං ගහලා තියෙනවා. ඉස්සරම ගහලා තියෙනවා. හරි ඒක ඉවර. පළවෙනි මිෂන් එක ඉවරයි. ඉතින් යාළුවනේ දැන් ඊට පස්සේ දෙවෙනි ගේම් එක අපි ගහමු. ඉතින් හාල් කරනවා නේ ඉතින්. බෑනේ මේ කොටත් එක කරන්න ඔය. අයියෝ. දැන් ඉතින් ඔතනින් ඔහොම පැනලා හරි දෙවෙනි මිෂන් එකත් ඉවර කරා යාළුවනේ. අද මම මිෂන් 15ක් විතර ගෙන තමයි බලාගෙන ඉන්නේ. බලමු. අයියෝ. අයියෝ අයියෝ. යේ එකක් දින්නා. ඒ මිෂන් ටික ඔක්කොම කම්ප්ලීට් කරලා දැන් අවසාන මිෂන් එක ගහන්න තමයි මම සූදානම් වන්නේ. ඊට පස්සේ අපිට මෙහෙම දැන් කොටස් ටිකක් පෙන්නනවා. ඊට පස්සේ අපිට මේ මෙතනින් ගිය හැකි. හරිද? අපිට මේ මේ කියන්නේ ලෙවල් තව තියෙනවා මේකේ ගොඩක්. මේකේ මම මෙතනට එන එක සැරයක් ගැහුවා යාළුවනේ. ඔයාලට මං අද මේ ඔක්කොම පෙන්නනවා. නෑ මං මෙතනට එනකම් මේ ඔයාලට ඉන්නකෝ පෙන්නනකම් මං මේ හරියට වගේ එනකන් ගහලා පෙන්නනවා ඔයාලට. උන් ඔය හරියට වගේ එනකන් ගහලා පෙන්නනවා. ඊට පස්සේ දෙවෙනි පාර්ට් එකෙන් ඔයාලට පෙන්නනවා ඊට වැඩිය ගොඩක්. මෙතනට එනකන් පෙන්නනවා දෙවෙනි පාර්ට් එකේ. දෙවෙනි පාර්ට් එකෙන් පොඩ්ඩක් ඉන්න. දෙවෙනි පාර්ට් එකෙන් මං ඔයාලට මෙතනට එනකන් පෙන්නනවා. දෙවෙනි පාර්ට් එකෙන් ඔතනට එනකන් ඔයාලට පෙන්නනවා. ඔයාලට පේනවද දන්නේ නැහැ එතන හරියට වැදුනා. ඊට පස්සේ තමයි මෙතනින් එහා පැත්තට ඔයාලව ඔක්කොම සාදරයෙන් මං පිළිගන්නවා. ඒකෙන් සම්පූර්ණ එක මං දවසක ගේනවා. මට මේ අද විතරයි මේක ගේන්න පුළුවන්. ඔයාලට අද මේක වැටෙනවා. බලමු ගිහිල්ලා. සද්ද ඇහේ පොඩ්ඩක් ගණන් ගන්න එපා යාළුවනේ. දැක්කම අලුව ගණන් ගන්න එපා. තව ඒ කියන්නේ මගේ මේ වීඩියෝ එකේ ලයික් ටාගට් එක ලයික් 100. පුළුවන් නම් මට ලයික් 100ක් දාලා දෙන්න. මං ඔයාලට තව තව ගේම් වීඩියෝ ගේනවා. ඊට පස්සේ මම ගේන්න හිතාගෙන ඉන්නේ ග්‍රැනි ගහන එකක්. බලමු. මේක එපා වෙනවා යාළුවනේ. බලන්නකෝ යාළුවනේ. අයියෝ රෙද්ද. දැන් මෙතන ඉඳන් තමයි කපටි වෙන්න වෙන්නේ. හරි. ඊට පස්සේ එන එක මං දන්නවා. බලමු මේක try කරලා. පළවෙනි එකට කන්න වෙනවා කියලා දන්නවා. ඕක ඉස්සරහට යන්න. මං කිව්වේ. පළවෙනි එක දාන්න. ඕකේ දෙවෙනි එක දාන්නවා කොහොමද? හරිද? ඕක ඉස්සරහට යන්නේ. ඉඳා එකක් පැනලා බලන්න ඕනේ. හරිද? දැන් පනින්න ඕනේ මෙහෙට. ඊට පස්සේ එන එක මගේ පස්සෙන් එනවා ඔය. ඔය කියලා දෙන්නේ නෑ. උන් ඔතන උන් ඔහොම පනින්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ අයියෝ. හරි ඒක හරි ඉවරයි. මොකක් හරි ඔතන කුක්ක වැඩක් එනවා. මෙන්න මෙතන යන්න වෙනවා. මම මේ ගහන හැටි බලලා තියෙනවා වීඩියෝ එකකින්. එක සැරේ බැලුවා. දැන් මතක නෑ. මම එදා මට එදා එපා වුණා. මේක පළවෙනි දවසේ ගහන්න. මං කාපු කට්ට ඔයාලා දන්නේ නෑ. අයියෝ මෙතන බලමු මෙහෙට ගිහිල්ලා අපි. ඒක ගියොත් පුපුරනවා. දැන් ඉතින් මේ ගේම් එකේ හාල් කරගන්න ඔන්න ඔය වෙලාවට තමයි යාළුවනේ මට මෙතන මේ හිනා වෙන හැකරෙක් ඉන්නවා. ඌ ගැන ගණන් ගන්න එපා අපි කොල්ලේ. ඌ ෆ්‍රී ෆයර් ගහනවා. මේ YouTube channel එකක් තියෙනවා. Minecraft boy නේද යාළුවා? ඔව්. හරි. මූ ළඟ තියාගෙන තමයි මුගේ තව මම මේ අහගන්න කියන ක්‍රම ටික. ඉතින් කියා දෙනවා. උගේ YouTube channel එක subscribe කරන්න Minecraft boy. Minecraft boy කියලා තියෙන්නේ. ඌ Minecraft ගහන එකක් තියෙනවා කීපයක් තියෙනවා. ඒක මම දන්නෙත් නෑ උගේ ඒවා. උගේ එක සබ්ස්ක්‍රයිබ් කරලා තින්නේ. ඌ තමයි මේකට ස්පොන්සර් කරන්නේ. බලමු ඉතින්. සෝරි මෙයා නෙමෙයි ස්පොන්සර් කරන්නේ. තව ස්පොන්සර් කෙනෙක් හොයාගන්න නෑ මං තව. මං මේ පළවෙනි වීඩියෝ එක දාන්නේ යාළුවනේ. ඊට පස්සේ ඉස්සරහට ස්පොන්සර් කෙනෙක් හොයාගමු. බය වෙන්න එපා. ඉතින් අපි දෙවෙනි හතර අන්තිම එක ගහන්නේ ඔය කතාවෙන් කතාවෙන් මිෂන් ගොඩක් ගැහුවා. ඕවා ගණන් ගන්න ඕනේ අවුලක් නෑ. මේකත් පිටින් යන්න තෙමාව ඇදගෙන. හරි. හරි. ෂෙක් අයියෝ යාළුවනේ. අන්තිම මිෂන් එක තමයි මොකක් හරි කුප්ප විදියට එපා වෙන්නේ. ඔයාලා මං කිව්වේ කොතනට ගහනවද කියලාද? හරි. ඔයාලා මට මේක ලයික් ටාගට් එක 100 අරන් දෙන්න පුළුවන් නම් සහෝදරයනි සුපිරි. ගැම්මක් තමා. මම ඔයාලට ගේනවා ග්‍රැනි අනිවාර්යෙන්. ආයි සුපිරි ගේම් එකක් තියෙනවා ග්‍රැනි 4 කියලා. ඒක ඔයාලා ග්‍රැනි ගහලා තියෙනවනේ අනිත් ඔක්කොම. ඔයාලට ග්‍රැනි 5 4 දානවා. අනිවාර්යෙන් දානවා. ඒක ඔයාලට මං කිව්වේ මේ හරියට වෙච්ච එක අර 1 2 3 4 5 6. මම මෙතන අරන් ගන්න. තව පහක් ඔයාලට ගහලා පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන ටික පස්සේ නැත්තම් අපි මේ ඔක්කොම ඉවර කරමුද අද දවසේ තුලට? හරි බලමු මේ ඔක්කොම ඉවර කරමු. මේක ලේසි. පුළුවන් තරමක් කරමු. මේක තමයි අමාරු මේක. හරි ඒකත් ඉවර කරා. ඕකේ මම ස්ටෙප්ස් ටික දන්නවා. ඔතන තියෙන්නේ ඔහොම ඔහොම පැන පැන යන්න ඔතන එකක් වෙනවා. හරි දැක්කනේ. ඔතනින් පනින්න ඕනේ. පැනලා මේ මිෂන් එක මං ටක් ටක් ගාලා ඉවර කරගෙන යනවා. උඩ පනින්න ඕනේ. උඩ පනින්න හොඳ නෑ. උඩ පැන්න සකබුන් වෙනවා. ඉතින් ඔහොම තිබෙන විදිහටම ගිහිල්ලා ඔහොම පනින්න ඕනේ. ඉතින් සකබුන් කරගන්න තු යාළුවනේ. ඔහොම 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 තමයි යන්න තියෙන්නේ. ස්ටෙප් ටික මතක තියාගන්න. ඔයාලා මගේ වීඩියෝ බලන්න ලෙවල් ඩෙවිල් කියලා මං තම්බ්නේල් එකක් දානවා. අයියෝ යාළුවනේ. ඔයාලා තම්බ්නේල් එක දැක්කම මෙලහටත් දැනගෙන නැති වීඩියෝ මොකද්ද කියලා. ආ දැක්කද? පුපුරනවා ඒවා. ඔහොම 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 මෙතන තමයි බය වෙන්න ඕනේ. එතන ඕක ආයෙ එනවා. ටික හාල් කර ගැනීම සඳහා සූදානම් වීම සඳහා හරි ගියේ නෑ ඒක. මං කියන ඒවා පොඩ්ඩක් පැටලෙනවා ඇති. මං මේ පොඩි ෆෝන් එකකින් ගහන්නේ. මේ ළඟ ඉන්න එකා මහා ගොනෙක්. ඌ හිනා ගස්සනවා මාව. එපා වෙනවා. ඔය හරි. මිෂන් එකත් ඉවර කරා. මට ඇසක් ගියානේ. ඒක පිස්සු කෙරෙනවා ගණන් ගන්න එපා යාළුවනේ. ඈ ඒ මොන කුණු හarp වැඩක්ද ඒ? ආ හරි හරි. පැටල අම්මා පටලන්නමයි මේ ජීවිතේ හදලා තියෙන්නේ යාළුවනේ. ගේම් එකත් අපි ඔය ඒ පාර අර පැත්තට යන්න තිබ්බ එක දැන් මේ කෙලික් කළා. අනේ තවත් තවත් හතු පිපියන්. කෝටි ගණන්. හරි හරි ඒකත් අවුලක් නෑ. ඉතින් ආතල් එක කරන් අපි ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේන්න ඕනේ යාළුවනේ. මේක එහෙම නැත්තම් බෑ මේ ගේම් ගහන්න. හරිද? දැන් පිස්සු කරලා තියෙන තනිකර දැක්කනේ. මහා ඕ ශිවාය. ඈ? උත්තර දීප නැති එක කොහොමද බං මෙතනට ආවේ? ටික ගණන් ගන්න එපා යාළුවනේ. ආච්චිලා මතක් ඉන්නවා නම් ඔයාලටත් ඔය කියවෙයි. ඔය අනේ සතුට සඳ බොඳ වෙයි. ඔය අනේ මම කාපන් ආච්චි. ඔව්. වරෙන් පොළොව බලාගෙන වරෙන් අයියෝ ආවනේ පොළොව බලාගෙන නෙමෙයි අහස බලාගෙන ආවේ. මේක ආච්චිලා බලන්න එපා මේ වීඩියෝ එක. ආච්චිලා බැලුවොත් අනිවාර්යෙන් මේක මට කම්ප්ලේන්ට් කරනවා. ආච්චිලා බලනවට නම් කමක් නෑ. එතන මං තියෙන කුණු හarp සීන් එක මං දන්නවා. හින්දා ආ තව පිස්සු කෙල්ල තියෙනවා තව සැරයක්. ගේම් එකේ මොකක් හරි වුණා. දැන් ඉතින් මෙහෙම තමයි යන්න තියෙන්නේ. ආන් ඉතින් සඳ බොඳ වෙයි, බොඳ සඳ වෙයි. සඳ බොඳ වෙයි, බොඳ සඳ වෙයි. සඳ බොඳ වෙයි, සඳ බොඳ වෙයි. මං කියන ඒවා ගණන් ගන්න එපා යාළුවෝ මට පොඩ්ඩක් මෙන්ටල් ගතියක් තියෙනවා මේ ළඟ ඉන්න එකා හින්දා. ඌ කමා ගුණා මේ ළඟ ඉන්න එකා. ඌ මේ ෆ්‍රී ෆයර් ගහනවා ලෙවල් 8 ඉන්න ඌට ඉන්න ලයික්. කමක් නෑ ඉතින් ඕවා. අපි ෆ්‍රී ෆයර් ගේම් එකකුත් ගේනවා ඈ. උන් ළඟදීම ගේනවා. ආ ලෙවල් 11 කියලා මට බනිනවා. මම ඉන්නේ. මගේ ඇකවුන්ට් ඔක්කොම තියෙනවා 80 70 90. ඌ ඉතින් මං එන්නම්කෝ ඔයාලා හම්බෙන්න. ඊට පස්සේ මම ෆ්‍රී ෆයර් ගහන්න පටන් ගත්තේ. ඒව නම් වැඩක් නෑ මේ ගේම් එකට අපි ලෙවල් ඩෙවිල් ගැන කතා කරමු. අනේ ආච්චිට අනේ තව තව හතු පිපියන්.. මේක පාර. හරි හරි අවුලක් නෑ යාළුවනේ. යේ ඒ මිනිස්සුන් ප්ලේ එකත් ඉවර කරලා ඉවරයි. අපිට මේ ගහන්න පුළුවන් නේ නේද අද බලද්දි. ඉන්න අඩි 10ක් ගිහිලා ඔය ඩිංගට. දැන් මෙහෙමනේ යන්න තියෙන්නේ මේකේ. ඔක දැන් කැඩෙන්න ඕනේ මං හිතුවේ. ආ මං කිව්වේ උන් ඒ ගානේ ඉන්න ඕනේ. අවුලක් නෑ සික්කයාට අවුලක් නෑ ඉතින්. සික්කයා වගේ ගියා දැක්කනේ ඔයාලා. අයියෝ ෂේ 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 මන යාළුවනේ තම්නේල් එක පුළුවන් හදලා දෙන්න යාළුවනේ. මම දන්නේ නෑ තම්නේල් එකක් හදාගන්න. තම්නේල් එකක් හදලා දෙන එක්කෙනාට පින් සිද්ධ වෙනවා. තම්නේල් හදන්න දන්න එක්කෙනෙක් ඉන්නවා නම් මට දැන් මේකට කියන්න. මට පුළුවන් නම් ඒ උදව් කරන්න කවුරු හරි. මට කියන්න තියෙන එච්චරයි. මම මේ YouTube කරන්න පටන් නම් මගේ හිතක් තිබ්බ ගොඩක් කලින් ඉඳන්. අද තමන් පළවෙනි වීඩියෝ එක කරන්නේ. මට ගේම් එකක් තිබ්බේ නෑ මෙච්චර කල්. බලමු ඉතින් මේකේ ලයික් ටාගට් එක 100 කරොත් ඔයාලට මං ගොඩාක් ගොඩාක් ස්තුති කරනවා. පින් දෙනවා පින්. හා කරනවා ඉතින් මේකේ ගේම් එකේ කොම්පැනි අයිතිකාරයා හම්බුනොත් ඔකගේ බෙල්ලෙන් අල්ලලා මං මුල්ලෙන් අල්ලලා නෑ බෑ බෙල්ලෙන් අල්ලලා මුල්ලෙන් තියලා ඒතකොට හිතාගන්න පුළුවන් නේද? අණ්ඩ දෙකක් ගහලා මම දෙකක් ගහලා එළියට දානවා. කුයි කුයි මගේ පොඩ්ඩක් කියවිල්ල වැඩි තමයි ගණන් ගන්න එපා. කට්ටිය ඔහොමම කියනවා ඉතින් මගේ කියවිල්ල වැඩි කියලා. උත්තර එකක් වැටෙන්න ඕනේ අනිවා ෂුවර්. මං කිව්වේ. එතනින් එහා පැත්තට යන්නේ කොහොමද සහෝදරනි? අයියෝ සහ ගහන්න ඕනේ මේ රටට. අනේ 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 අනේ. අයියා කොහොමද පනින්නේ එහා පැත්තට? මොනම අකුරක් නෑ. අනේ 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 ඇයි ඇයි එහෙම කුජිත වැඩ වැඩන්නේ තොපි ගන්නේ දැන් නම් ගේම් එකේ අයිතිකාරයා මම දන්නවා ඌ මගේ නෑ යා. කමක් නෑ. එච්චරයි. ගණන් ගන්න ඕනේ නෑ ඕ ටික. මෙතන තමයි මේ සුපිරි සීන් ටික වෙන්නේ ඈ. ඕන් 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 දැක්කද? මං කිව්වේ එතන තමයි අවුල තියෙන්නේ. ඔන්න ඔතන ඔන්න ඔය ප්‍රශ්න වෙලා. ඕකේ තියෙනවා. මං කිව්වේ තියෙනවා මෙතන එකක් තියෙනවා. මෙතන එකකින් මෙහාට පැනලා මෙතනින් කොහොම හරි පනින්න ඕනේ. හරිද? Forza Horizon. අපි ඊට පස්සේ ගහන්න හිතාගෙන ඉන්න ගේම් එක. මොන කොළුවද? පුළුවන් වේද? දන්නේ. උඹ තොලේ ඔන්න මල්ලි. ඔන්න ඔතන ඉඳන් තමයි මට ගේම් එක එපා වෙන්නේ. ඔන්න ඕකයි තමයි ප්‍රශ්නේ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. මොකද්ද ප්‍රශ්නේ? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අයියෝ මං ඉතින් උණු මට කන්න එනවා ඔතනට. ඩැඩි ඩෙඩා. Forza Horizon. කියන්න තමයි දැන් තියෙන්නේ. අද රැති යාළුවනේ මේ ගේම් වීඩියෝ එක වලට තව දුරට යනවා. ඉතින් පස්සේ ආයෙ මම ගේම් ප්ලේ වීඩියෝ දෙන්නම් ඔයාලට. දැන් පස්සේ සියලුම අන්තිමේදී කියනවා මම අපේ YouTube channel එක subscribe කරන්න. බයි. එහෙනම් ආයෙ වීඩියෝ එක සෙට් වෙමු. ආයෙ ලෙවල් ඩෙවිල් එකකින් සෙට් වෙමු. බයි. බයි බ්‍රෝ. බයි යාළුවනේ.